ව්‍යාපාරයක් ඉතාම කුඩාවට ආරම්භ කරලා මෙහි සාර්ථකත්වයේ ඉහළටම ගිය ලාංකිකයන් රසක් මේ රටේ ඉන්නවා. අපි මේ දේ මෙහෙම සරලව කිව්වට ඒ විදිහට ව්‍යාපාරයක් සාර්ථක කර ගැනීම හිතන තරම් ලෙහෙසි පාසු කටයුත්තක් නෙවෙයි. එය ව්‍යාපාරවල නිරත වෙලා ඉන්න අය බොහොම හොඳින් දන්න දෙයක්. ඇත්තටම ව්‍යාපාරයක් සාර්ථක කරගන්න අසීමිත කැපකිරීමක් සිද්ධ කළ යුතුයි. ඒ රැකියාවක් කරනවාට වඩා ඉතාමත්ම අසීරු කටයුත්තක්. ව්‍යාපාරයක තිබෙන අවදානම කවදාවත් අඩු වෙන්නේ නැහැ. එවගේම මේ අයිතිකරුවන්ට තමන්ගේ ව්‍යාපාරය පිළිබඳව හිසේ තිබෙන බර කවදාවත් බිමින් තියලා සැහැල්ලු වෙන්න ඉන්නත් බෑ. විශ්මලෝකෙන් අද අපි ඔබත් එක්ක තොරතුරු බෙදා හදාගන්නේ ලංකා ඉතිහාසයේ බිහි වූ විශිෂ්ටතම ව්‍යාපාරිකයන් පස් දෙනෙකු පිළිබඳවයි. මොවුන් අසීමිත ලෙස දුක් ගැහැට විඳලා තමන්ගේ ව්‍යාපාරවල සාර්ථකත්වයේ එලිපෙත්තටම ගියාය. ඉතින් ඔවුන් කවුද කියලා දැනගන්න ඔවුන්ගේ කතාව ගැන දැනගන්න රඳෙන්න කියලා ආරාධනා කරනවා මේ සුවිශේෂී වූ වීඩියෝවේ අවසන් තත්පරය දෙක. ඔබ ආදරණීය විශ්මලෝකයාත් එක්ක අංක 5 සුල්තානගොඩ කළු මහත්තයා. සුල්තානගොඩ කළු මහත්තයා කිව්වට සමහර විට ඔබට මොහු එතරම්ම මතකයට එන්නෙත් නැතුව ඇති. මේ නමින් හඳුන්වන්නේ හේවා කොමනගේ ධර්මදාස හේවත් නවලෝක මුදලාලි මහතාව. නවලෝක සමූහ ව්‍යාපාරයේ බිහි කළේ මෙතුමා විසින්. ධර්මදාස මුදලාලි මහත්තයා උපන්නේ 1920 වර්ෂයේ මාතර සුල්තානගොඩ වරකපිටිය ප්‍රදේශයේ. ඔහුට වයස අවුරුදු 13 දී ඔහුගේ පියා මිය යනවා. පියාගේ අවසන් කටයුතු වලින් පස්සේ කරන්න ඕනේ මොකක්ද කියලා දන්නේ නැතුව හිටපු කුඩා ධර්මදාස පන්සලේ ලොකු හාමුදුරුව මුණ ගැහෙන්න ගියා. හාමුදුරන්ගේ උපදෙස් පරිදි තමන්ගේ අනාගතය හදාගන්න ඇඳුම් පැළඳුම් ටිකක් පත්තර කොලේ කොටාගත් ඔහු අතේ තිබුණු 75ක් අරගෙන කොළඹේනේ රැකියාවක් හොයාගෙනයි. එවකට ඔහු අධ්‍යාපනය ලබලා තිබුණේ පහේ පන්තිය වෙනතෙක් විතරයිලු. කොළඹ ඇවිල්ලා තමන්ගේ පියා දන්න අඳුරන මුදලාලිලා කිහිප දෙනෙක් ගාවටම ගිහිල්ලා රැකියාවක් නොලද තැන ඔහු සඳ ලංකාව ප්‍රදේශයේ සිටි මනම්පේරි මුදලාලි නම් මහතෙකු ළඟ වසර දෙකක් සේවය කරනවා. මෙන්න මේ විදිහට ක්‍රමයෙන් තනින් තන ගිහිල්ලා විවිධ වෙළඳාම් වලට සම්බන්ධ වුණු ධර්මදාස මුදලාලි අවසානයේ පෑලියගොඩ ප්‍රදේශයේ තමන්ගේම කියලා ව්‍යාපාරයක් පටන් ගත්තා. කොළඹ වෙත එන සියලුම කරත්ත කොළඹට ඇතුල් වෙන්නේ පෑලියගොඩේ නිසා ඔහු මේ කරත්ත හිමියන් සමග හොඳ සම්බන්ධතාවයක් පටන් අරගෙන ඔහු කරත්ත ධම්මල විවිධ සමාගම් වලට භාණ්ඩ ප්‍රවාහනයත් ආරම්භ කරනවා. මේ කාලෙදි ධර්මදාසයන්ට ඔහුගේ සහකාරිය වුණු මිලන් නෝන හමු වුණු අතර විවාහයෙන් පස්සේ ධර්මදාස මහතාට ඔහුගේ නැන්දා කෙනෙක් සතුව තිබූ පෑලියගොඩ හෝටලයක් කරගෙන යාමටත් අවස්ථාව ලැබුණා. නවලක හෝටලය ලෙස පසුව ගාලු හෝටලය ලෙස මුල් කාලෙදි හඳුන්වනු ලැබුවේ මේ හෝටලයයි. හෝටලේ තමන්ගේ බිරිඳට බාර දුන් ධර්මදාසයන් ඊළඟට යොමු වුණේ ලී වෙළඳාමට. මේ විදිහට ක්‍රමක්‍රමයෙන් දියුණුවේ ඉදිරියටම ගිය ඔහු විවෘත ආර්ථිකයෙන් පස්සේ නවලෝක රෝහල ආරම්භ කරනවා. හැම දවසකම උදෑසන ඉඳන් හවස් වෙනතෙක්ම තමන්ගේ කාර්යාලයේ රැඳී සිටීමට පුරුදු වූ ඔහු කිසි දිනක කිසිවෙකුට නෑ බෑ නොකී පුද්ගලයෙක් විදිහට ප්‍රසිද්ධයි. අවසානයේ මේ දවන්ත සමූහ ව්‍යාපාරය තමන්ගේ දරුවන්ට බාර කළ ඔහු 2011 අවසරයේදී අභිමානවත් ව්‍යාපාරිකයෙකු ලෙස දැයින් සමුගත්තා. අංක 4 දාස මුදලාලි මහත්තයා. 1931 වර්ෂයේදී තලල්ලේදී උපන් සුන්නා දෙනිගේ ගුණදාස හේවත් දාස ලාංකික ව්‍යාපාරික ශාස්ත්‍රයේ බිහි වූ තවත් අද්විතීය චරිතයක් වෙනවා. ගමේ අධ්‍යාපනයේ හැරදාලා කොළඹ විවිධ ව්‍යාපාරවල නිරත වෙමින් සිටි තමන්ගේ සහෝදරයන් වෙත පැමිණි ගුණදාස බිස්නස් කරන්න පටන් ගන්නේ අවුරුදු 14 දී. කොළඹ ලාබෙට ඇති රෙදිපිලි, රේන්ද සහ බැනියම් වැනි දේ රෝද තුනක අත්කරත්තයක දමාගෙන තමන්ගේම බිස්නස් එකක් ඔහු ආරම්භ කරනවා. උදෙම්ම තමන්ගේ නවාතැනින් පිටත් වෙච්ච ඔහු මරදාන, බොරැල්ල, පංචිකාවත වගේ ප්‍රදේශවල තමන්ගේ අත්කරත්තය තල්ලු කරගෙන ගිනියන් අවුවේ දාඩිය වගුරවමින් ඉතාම දුෂ්කර ගමනක් තමයි අරගෙන ගියේ. මේ වෙළඳාම ආරම්භ කරද්දී ගුණදාසසේ තිබිලා තිබෙන රුපියල් 10ක් විතරයි. ඒකත් ඔහුට ඔහුගේ මව විසින් දුන්න එකක්. කොහොම හරි දවල්ට රෝස් පාන් ගෙඩියක් කාලා සත දෙකක් වෙච්ච තේ කෝප්පයක් වෙනුවට සතයක් පමණ දීලා තේ කෝප්පෙන් භාගයක් විතරක් අරගෙනයි ඔහු තමන්ගේ ජීවිතාව ආරම්භ කරලා තියෙන්නේ. ගුණදාසට තල්ලේ ඉඩම් කිහිපයක්ම තිබුණ නමුත් ඔහුට අවශ්‍ය වුණේ තනිව නැගී සිටින්න. මේ හිඳ ඔහු කාගෙන්වත් සතයක්වත් ඉල්ලුවේ නැත්තේ. තමන්ගේම සෝත්සාහයෙන් නැගී සිටි ඔහුගේ දවස අවසන් වුණේ හරිහමන් මුදලක් අතට එකතුනාට පස්සේ. ඒ වෙනකන් ඔහු කොළඹ වටේ දිවා රෑ බලන් නැතුව තමන්ගේ අත්කරත්තය තල්ලු කරගෙන ගියා. ඊට පස්සේ තමන්ගේ අත්කරත්තයෙන් පදික වේදිකාවට පැමිණි ගුණදාස මරදානේ මරියා කඩේ පදික වේදිකාවේ වෙළඳාම් කරන්න පටන් ගත්තා. පදික වේදිකාවේ වෙළඳාම තහනම් වූ නිසා පොලිසියෙන් ඔහුට නිතරම බාධා එල්ල වෙලා තිබුණා. කපම් කරුවන්ගේ තර්ජන ගර්ජන වලට නිරන්තරයෙන්ම ඔහු ලක් වුණා. ඊට පස්සේ බම්බලපිටියේ කුඩා ලෑලි කූඩුවක තමන්ගේ වෙළඳ භාණ්ඩ දමාගත් ඔහුගේ සාර්ථකත්වය ක්‍රමක්‍රමයෙන් ඇරම් වෙන්න පටන් ගත්තා. බම්බලපිටියේ වෙළඳාම ඔහුට සරු වුණා. ක්‍රමක්‍රමයෙන් අතමිට සරු වෙන්න පටන් ගත්තා. ඔහු බොරැල්ලේ කඩකාමරයක් කුලියට අරගෙන ගුණදාස ස්ටෝස් නමින් තමන්ගේ ව්‍යාපාරය ආරම්භ කරනවා. බොරැල්ලේ ව්‍යාපාරය ඉතාම සරුවට කරගෙන ගිය ගුණදාස වෝඩ් පෙදෙසේ මෙන්ම බේස්ලයින් පාරේත් තමන්ගේ වෙළඳසල් විවෘත කරනවා. තලල්ලේ ගුණදාස දාස මුදලාලි බවට පත් වුණේ මෙන්න මේ විදියටයි. රෙදිපිලි වලට අමතරව බයිසිකල්, ට්‍රයිසිකල් වලටත්
ඊට පස්සේ ඇඳුම් නිෂ්පාදනයටත් ඔහු ක්‍රමක්‍රමයෙන් යොමු වුණා. කොමාරි 1977 කාලවකවානුව ඇති වූ ආණ්ඩු පෙරළියෙන් පස්සේ පැමිණි රජයෙන් විශාල වශයෙන් ඔහුට තාඩන පීඩන එල්ල වෙන්න ගත්තා. ඒ ඔහු ඔවුන්ට පක්ෂපාතීව කටයුතු නොකළ බැවින් හැබැයි ඒ කිසිවකින් නොසලුණු දාස මුදලාලි තමන්ගේ ව්‍යාපාර තවත් දියුණු කළා. අවසානයේදී ජාත්‍යන්තරයේ පවා දන්නා නමක් තිබූ ගුණදාස මුදලාලි අපට කියා දුන්නේ තමන්ගේ හිත හය නම් නොකළ හැකි කිසිවක් මේ මිහිපිට නොමැති බවයි. අංක 3 හින්නි අප්පුහාමි මහතා. හින්නි අප්පුහාමි කිව්වහම ඔබට ඊතරම්ම මේ නම මතක නැතුව ඇති. මැලිබන් මුදලාලි කිව්වොත් කුඩා දරුවගේ නම් නොදන්න කෙනෙක් ලංකාවේ ඉන්න විදිහක් නැහැ. ලංකාවේ බිස්කට් ජාත්‍යන්තරයට රැගෙන ගිය මැලිබන් සන්නාමේ නිර්මාණකරුවා වුණේ අඟුලු ගහ ගම්කේ හින්නි අප්පුහාමේවත් මැලිබන් මුදලාලි. මෙතුමන් උපන්නේ 1902 වර්ෂයේ ගාල්ල අක්මීමන ඉහළ ගොඩ කියන ගම්මානේ. ඊටාම දුප්පත් පවුලක උපන් මෙතුමා කුඩා කාලෙදිම පාසල් දිවියට සමුදුන්නා පියාගේ සොහොයුරුකු යටතේ බේකරි රස්සාව ආරම්භ කරන්න. අනුන් යටතේ වැඩ කරලා තමන්ගේ ජීවිතේ ජය ගන්න බෑ කියන එක වටහාගත්ත හින්නි අප්පුහාමි තමන්ගේ තාත්තගෙන් පියාගෙන් සත 75ක් ඉල්ලගෙන කොළඹට එනවා. ඒ එද්දි ඔහුගේ වයස අවුරුදු 12ක් විතරයි. මේ විදිහට කොළඹට එන්නේ හින්නි අප්පුහාමි ටික කලකින් කුඩා තේ කඩයක් ආරම්භ කරන්න. පිරිසිදුවට නියමිත රසට තේ හදන්න හොඳ හැකියාවක් ඔහුට තිබිලා තිබුණා. මේ නිසාම ඔහුගේ තේ කඩේ ක්‍රමක්‍රමයෙන් දියුණු වුණා. ඔහු ක්‍රමෙන් තරුණ වියට පත්වත්ම ඔහුගේ මේ තේ කඩේ හෝටලයක් දක්වා දියුණු කිරීමටත් ඔහුට හැකියාව වාසනාව උදා වුණා. ක්‍රමක්‍රමයෙන් ඔහුට සිටි පාරිභෝගිකයන් සංඛ්‍යාව වැඩි වීමත් එක්ක හෝටලේ ඉඩ පහසුකම් මදි වීමින්ද එන්නේ අප්පුහාමි කොළඹ මැලිබන් වීදියේ කඩයක් කුලියට අරගෙන තරමක නව හෝටලයක් අරබන්න කටින් සූදානම් කළා. මැලිබන් වීදියේ මේ හෝටලේ කොයිතරම් ජනප්‍රිය වුණාද කියනවනම් පස්සේ කාලෙක මේක හඳුන්වනු ලැබුවේ මැලිබන් හෝටල යන නමින්. මැලිබන් හෝටලේ වඩා ජනතාව අතරට ගියේ හින්නි අප්පුහාමි තමන්ගේ පාරිභෝගිකයන් ළඟට ගිහිල්ලා ආහාරවල අඩුපාඩු විමසලා අහලා ඔවුන්ගේ අවශ්‍යතා අනුව ආහාර පාන ලබා දුන් නිසාවෙන්මයි. පස්සේ ඔහු සාර්ථක ව්‍යාපාරිකයෙක් ලෙස බුරල්ලේ මෙන්ම පිටකොටුවෙත් තවත් හෝටල් දෙකක් ආරම්භන කටයුතු කළා. හෝටල් ශේෂ්ත්‍රයේ ඔහුගේ අධ්‍යක්ෂකම අනුව නව ව්‍යාපාරයක් සඳහා යොමු වීමට පෙළඹුණු ඔහු එසනහා තෝරගන්නේ බිස්කෝතු එහෙම නැත්නම් බිස්කට් කර්මාන්තේ. එවකට ධනවතෙක් වූ හින්නි අප්පුහාමිව හැමෝම හැඳින්වුවේ මැලිබන් මුදලාලි කියන නමින්. බ්‍රිතාන්‍ය ජාතික කෝකියෙකු ලංකාවට ගෙන්වන මේ මැලිබන් මුදලාලි ඔහු ලවා බිස්කට් වර්ග 10ක් පමණ හදාගත්තා. ඒ අතරින් ඔහුට වඩාත්ම රසවත් වුණු හිතගිය බිස්කට් එකේ රෙසිපි එක තමයි ඔහු නිෂ්පාදනය කරන්න තෝරගන්නේ. ඒ බිස්කට් එක තමයි අද ඔබත් මමත් විතරක් නෙවෙයි ලෝකේ බොහෝ රටවල පුද්ගලයන් රස විඳින මැලිබන් බිස්කට් එක. ඉතින් ඔන්න ඔහොමයි මැලිබන් මුදලාලි බොහොම සාර්ථක ව්‍යාපාරිකයෙක් බවට පත්වන්නේ. මැලිබන් මුදලාලි බොහෝ සෙයින් දුප්පතුන්ට උදව් කළා. ඔහු තමන්ගේ උපන් ප්‍රදේශයේ දුප්පත් ජනතාව වෙනුවෙන් රෝහලක් පවා හදලා දෙන්න කටයුතු කරලා තිබුණා. ඇත්තම ගත්තොත් ඔහු කළගුණ අමතක නොකළ විශිෂ්ට ව්‍යාපාරිකයෙක් විදිහටයි හඳුන්වා දෙ හැකි. අංක 2 වික්ටර් හෙට්ටිගොඩ මහතා. වික්ටර් හෙට්ටිගොඩ එහෙම නැත්නම් සිද්ධාලේප වෙදමාත්මයා කියලා කියන්නේ ඊටම කටුක අතීතයකින් පස්සේ තමන්ගේ ජීවිතය අතිසාර්ථක කරගත් ලංකාවේ හිටපු තවත් විශිෂ්ට ව්‍යාපාරිකයෙක්. දකුණු ලංකාවේ මාතර ප්‍රදේශයේ උපන් දේශබන්දු වික්ටර් හෙට්ටිගොඩ මහතා අධ්‍යාපනය ලැබුවේ මාතර රාහුල විද්‍යාලයේ. ඔහුගේ පියා ජ්‍යොතිෂ වේදියෙක් වගේම ආයුර්වේද වෙදමහතෙක්ද වුණා. හැබැයි තරුණ වික්ටර්ට ඕන වුණේ ව්‍යාපාරිකයෙක් විදිහට තමන්ගේ ජීවිතය ඉස්සරහට ගෙන යන්න. මෙහිඳ ඔහු තලවකැලේ හේමචන්ද්‍ර සමාගමේ සේවකයෙකු ලෙස තමන්ගේ රැකියාව ආරම්භන්නේ 1959 වර්ෂයේදී. හැබැයි ඔහුට රස්සාව හරියන්නේ නැහැ. එතනින් ඔහු ඊළඟට යන්නේ ගින්තොට ගමනාගමන මණ්ඩලයේ ගිනුම් තබන්නෙක් විදිහට වැඩට. එතනින් උත් කෙටි කාලෙකින් අසුණු ඔහු ඊළඟට වැඩට ගියේ විද්‍යෝදය විශ්වවිද්‍යාලයේ ගිනුම් තබන්නෙක් විදිහට. එතනත් කොහොමාරේ ඔහුට හරියන්නේ නැහැ. එයිනුත් අස්විච්ච හෙට්ටිගොඩ මහත්මයා ඊට පස්සේ එම්.ඩී. ගුණසේන සමාගමේ බුක් සේල්ස්මන් කෙනෙක් විදියටයි රැකියාවට බැඳෙන්නේ. හැබැයි ඒ රස්සාවත් ඔහු කලේ ටික කාලේ. මේ කාලෙදී විවාහ වුණු ඔහු කුලී නිවසක පදිංචියට ගියා. ඒ ගමන් ඔහු අදපත්‍රේ රැකියාවක් හොයාගත්තා. හැබැයි ඒකත් ඔහුට හරි ගියේ නැහැ. හැබැයි ඒ හැම තැනකම වික්ටර් යම් දෙයක් ඉගෙන ගත්තා. තමන්ගේ අත්දැකීම් සියල්ල සමග ඔහු ආපහු ගමට යන්න තීරණය කළා. මේ විදිහට නැවත ගමට ආපු ඔහුට ඔහුගේ පියා ඉන්දියාවෙන් තමන් උගත් අපූර්ව බෙහෙත් වට්ටෝරුවක් දෙනවා. මේක තමයි ඔබත් මමත් අද භාවිත කරන සිද්ධාලේප බෙහෙත් වට්ටෝරුව. හැබැයි මේ බෙහෙත් වට්ටෝරුවෙන් බෙහෙත් හදන්න ඔහුට මුදල් තිබුණේ නැහැ. ඒ නිසා මුදල් හොයාගන්න කියලා ඔහු ඉඩම් බදු අරන් ඒවා එළවලු වැව්වා. ඒ වැඩේ සාර්ථක නොවි ඔහු කබලෙන් ලිපට වැටිලා ඉඳද්දී ඔහුගේ බිරිඳගේ මව දවසක් ඔහුව බලන් දෙනවා. තමන්ගේ දියණියගේ පවුලට අත් වෙලා තිබෙන ඉරණම ගැන කම්පා වුණු ඇය වික්ටර්ට සිද්ධාලේප බෙහෙත් වට්ටෝරුව හදන්න රුපියල් 2000ක් දෙන්න කැමති වෙනවා. මෙන්න මෙතනින් තමයි සිද්ධාලේප වෙදමහත්තයා කියන චරිතය බිහි වෙන්නේ. ඔහු සිද්ධාලේප බෙහෙත හදලා කුඩා කුප්පිවල දාගෙන ගමක් ගමක් ගානේ පයින් ගියා. හැබැයි මේ නිෂ්පාදන කවුරුවත් මිලදී ගත්තේ නැහැ. පස්සේ ඔහු කඩවල වලට යෝජනා කරනවා මේක භාවිත කරලා විකුණනොත් විතරක් Tamanට මුදල් දෙන්න කියලා. මෙම නගරයක් නගරයක් ගමක් ගමක් ගානේ ඇවිත් ඔහු තවලට ආහාරයක් ගත්තේ නැති දවසුත් තිබ්බා. සමහර දවස්වලට රෑ නිදාගෙන තිබ්බේ පේමන්ට් එකේ. මේ විදිහට අමාරුවෙන් අසීරුවෙන් වෙළඳාම කළ ඔහු අවසානයේදී කොහොම හරි සාර්ථක වුණා. දවසින් දවස orders වැඩි වෙන්න පටන් ගත්තා.
සිද්ධාලේප හන්දි අමාරුවකට හිස කැකුමට හොඳ බෙහෙතක් බව ලංකාවේ පුරාම කටින් කට යන්න පටන් ගත්තා. ක්‍රමක්‍රමයෙන් සිද්ධාලේප වෙද මහත්තයාට දිනකට 5000ක විතර ආදායමක් ලබා ගන්න පුළුවන් තරමට වෙනදාම දියුණු වුණා. මේ විදිහට ගොඩනැගුණු ඔහුගේ ව්‍යාපාරය අද වෙද්දී ලෝකේ පුරා ව්‍යාප්ත වෙලා තිබෙන ඉතාමත්ම සාර්ථක ව්‍යාපාරයක්. රටවල් 40ක සිද්ධාලේප නිෂ්පාදන අලෙවිවන අතර රටවල් 3ක සිද්ධාලේප සමාගම මෙහෙවන ආයුර්වේද ස්පා තිබෙනවා. ඇත්තටම වික්ටර් හෙට්ටිගොඩ එහෙම නැත්නම් සිද්ධාලේප වෙද මහත්තයා කියන්නේ විශිෂ්ට චරිතයක් කියන එක ඔබට මේ කරුණු වලින්ම මනාවට පැහැදිලි වෙනවා ඇති. අංක 1 පීජී මාටින්. පීජී මාටින් හම්බාණ්ඩ සඳහා එහෙම නැත්නම් සම්බාණ්ඩ නිෂ්පාදනය සඳහා ලංකාවේ ප්‍රසිද්ධ වෙළඳ නාමයක්. පිටරට යන කෙනෙක් හොඳ තත්ත්වයේ ට්‍රැවලිං බෑග් එකක් ගන්න යන ප්‍රසිද්ධම වෙළඳසැලක් තමයි මේ පීජී මාටින් කියලා කියන්නේ. කොමුණොත් මේ පීජී මාටින් සමාගමේ ආරම්භකයාගේ කතාවත් අපි ඔබට මෙතෙක් වෙලා කියපු අනෙක් කතා වගේම දුක් කම්කටොළු මැදින් ආපු එකක්. මිරිසේ බණ්ඩාරමුල්ල ග්‍රාමයේ ආර්ථික අපහසුතා හොඳින් දැනෙන දුප්පත් පවුලක උපන් මාටින් වයස වෘද්ධ 16 දී ගමෙන් කොළඹ බණ ආවා. ඒ 1939 අවුරුද්දේ කොළඹ මෝදර ප්‍රදේශයේ සිටි ඔහුගේ නෑදෑයන් පිරිසකගේ නිවසක ලැබුම්වත් ඔහුගේ අරමුණ වුණේ රස්සාවක් හොයාගන්න එක. රස්සාවක් හොයාගන්න එක ඔහුට ලෙහෙසි වුණේ නෑ. ඒ නිසා ඔහු කළේ අන්නාසි බේසමක් අරගෙන පාරේ ඇවිදිමින් විකුණපු එක. ඊට පස්සේ ඔහුට වරායේ කම්කරු රස්සාවක් ලැබුණා. හැබැයි වරායේ ස්ට්‍රයික් එකකින් පස්සේ ඔහුට ඒ රස්සාවත් අහිමි වුණා. කොමාරේ ඔහුගේ නවාතැනේ සිටි ඥාති සහෝදරයෙක් මේ දවස්වල කොළඹ පේමන්ට් එකේ බඩු විකුණු රස්සාව කරලා තිබුණා. මාටින් ඔහුට සහාය දුන්නා. ඔහු සමග වෙළඳාම යෙදෙන්න පටන් ගන්න. හැබැයි මේ ඥාති සහෝදරයා නාස්තිකාරයෙක් වුණ බැවින් අවසානයේදී ඔහු බංකොලොත් වුණා. මාටින්ට අරපිරිමැස්මෙන් තමන්ගේ වෙළඳාම කරගත හැකි බව වැටහුණු නිසා ඔහු පේමන්ට් එකේ වෙළඳාම පටන් ගන්න මේ ඥාති සහෝදරයාගෙන් රුපියල් 1000ක් ඉල්ලුවා. ඔහු මාටින්ට මේ මුදල දුන් නිසා මාටින් කොටුවේ පේමන්ට් එකේ මුලින්ම පටන් ගන්නේ සපත්තු වෙළඳාම් කරන්. ඒ කාලේ සපත්තු ලංකාවට ආවේ පිට රටින්. මාටින් මේ සපත්තු වෙළඳාම පොඩියට පටන් අරන්. පස්සේ පොඩි ලෑලි කඩ කෑල්ලක් දක්වා ඒක දියුණු කරගත්තා. 1956 වෙද්දී පිටකොටුවේ පළමු හරස් වීදියේ කුඩා කඩ කාමරයක හිමිකරුවෙක් වෙන්න මාටින්ට හැකියාව ලැබුණා. ඒ විදිහට ගොඩනැගුණු ඔහුගේ ව්‍යාපාරය අද වෙද්දී ලංකාවේ සුඛෝපභෝගීම සම්බාණ්ඩ නිෂ්පාදන අලෙවි කරන ප්‍රධානතම ව්‍යාපාරයක් බවට පත් වෙලා තිබෙනවා. ඉතින් විශ්මය දනවන විශ්වය පුරා සැරිසරන්න තවමත් මිලියන 1කට අධික සබ්ස්ක්‍රයිබර්ස්ලත් එක්ක ඔබත් එකතු වෙන්න නැත්නම් දැන්ම අපේ YouTube channel එක subscribe කරන්න. තවත් කෙනෙකුට මේ වීඩියෝ එක පේන්න ෂෙයා කරලා ඔවුන් නොදන්න දේවල් ඔබ නොදන්න දේවල් සියල්ල බෙදා හදා ගන්න අමතක කරන්න එපා. තවත් දවසක මේ වගේම සුවිශේෂී වටින කියන වීඩියෝකින් ළඟදිම දවසක ඔබව හමු වෙනවා. එතෙක් රැඳිලා ඉන්න දිගටම ඔබේ ආදරණීය විශ්ම ලෝකයේ අතෙක් අදට අපි ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ජය වේවා.